Hey, L O T U S S baby. ඉතින් කොහමද ඔයාට තාම වෙන්න රාජකාරි බොමද? ඒ පිළිකාවට දාන්නේ කලින් පෝරද? සොම්බියෙක්ගේ සෝනද හදාගන්නේ ඔයාට වෙන්න ඕන කොහොමද? බලන්න හැටි කණ්ණාඩියකින් ඔයාව පෙඟිලා සීතලේදි දාන දාඩියකින් දැල්ලක් කරන් කර කර ලන් දන්නේ ඔයා රන් මිනි රන් අතර වෙනස රත්තරන්. විසඳුමද කොලේ වහන එක? ඔයා කළ යුත්තේ ඔයාගෙන්ම අහන එක. එක පාරක් කියන්න පුළුවන් ගහන්න එපා කියලා ඊට පස්සේ කරන්නේ ඔයා මට හොරෙන් ගහන එක. එහෙම කිව්වා කියලා ගහනෝ නිකන් ලැබුණා කියලා ගහනෝ දුකට ගහනෝ සතුටට ගහනෝ ගහන ගත්තම ගහනෝ මාට්ටු වුණා කියලා ගහනෝ සමහරු මාට්ටු වෙන්නේ නෑ කියලා ගහනෝ හේතු හදන් ගහනෝ. මං දන්නවා දන්නේ නෑ වගේ ඉන්නවා ඒත් මං දන්නවා දන්නේ නෑ වගේ. මං දන්නවා දන්නේ නෑ වගේ ඉන්නවා ඒත් මං දන්නවා දන්නේ නෑ වගේ. ගහන එක සීතල ගැන විචාරත් ලියාවි විකාරත් කියාවි ජීවිතේ විකාරයක් වියාවි. එකට හිටපුන් ඔයාට සිකාරයක් කියාවි මොනවද ලැබුණේ ගහලා සාපයක් සිනාසී විපාකයක් කියාදීද ගැස්සුවේ ඔයා ගස්සපු උන් දැන් කොච්චර පවුද ලාබාලයි පෙනුම ව්‍යාධි ඔයා නැතුව මේක හරි ගසන් ඉන්නේ කවුද සීතල පස්සේ නැහි නැහි ආත්ම විශ්වාසෙ ගැහි ගැහි කියන ඒවා වැරදියට මැහි පෙරේතෙක් වැහි පත් නොවේ සැහීමට ඔයා බැහි. මං දන්නවා දන්නේ නෑ වගේ ඉන්නවා ඒත් මං දන්නවා දන්නේ නෑ වගේ. මං දන්නවා දන්නේ නෑ වගේ ඉන්නවා ඒත් මං දන්නවා දන්නේ නෑ වගේ. කලින් තිබ්බ දර්ශනයක් පුළුල්ලු ඔයා ඔහොම අවුල්ලු හේතුව කියන්න කූල් වලට මුල්ලු ඕන ඔයා බේර ගන්න සීතලට පිච්චෙන ඒත් නමට නම් කූල් ඔයාගේ ඔළුවේ වටින දත්ත කෙමෙන් මැකේ කූල් කොහෙද එතන ලොවෙත් හට ගනි සැකේ හොඳ හොඳෙන් රැකේ අනිත් උන් සොම්බියෝ එක එක නැති කරගෙන එකාට එකා. අවධානය කැඩෙනවා ඍණාත්මක ටික රැඳෙනවා විශ්වාසෙ බිඳෙනවා ඔයා ගැන අවිශ්වාසය හැදෙනවා ඔයාගේ ඇතුලේ යකෙක් වැඩෙනවා නොදැනී වලට ඇදෙනවා ඔයා හිටපු විදිය මතක් වෙද්දි කඳුළු නැතුව ඇඬෙනවා ඔයාගේ වැහිලා තියෙන්නේ ඔය කන් තා එකෙක් හරි ඔය මග නොයවන් හැක් වෙලා ට්‍රැක් පැනලා නෑ හොඳ නං ඔයා වෙන දෙයකට අවධානය යොදවන්න. මං දන්නවා දන්නේ නෑ වගේ ඉන්නවා ඒත් මං දන්නවා.